ජාතික මැතිවරණ දෙකක් තියෙනවා කියලා බලය බෙදීම සඳහා තියෙන පළාත් සභා ඡන්ද විසීම අතුරුදන් කිරීමයි ජනතාවගේ බිම් මට්ටමේ අවශ්‍යතා සපයන පළාත් පාලන ආයතන ඡන්ද විසීමයි හංගපු එකයි වැරදි කියලා තමයි අපිට ඉස්සෙල්ලම කියන්න වෙන්නේ පාර්ලිමේන්තු මැතිවරණ නම් ජනාධිපතිතුමාට ඕන වෙලාවක පාර්ලිමේන්තු විසිරුවලා තියන්න පුළුවන් ඒක කවද තියෙනවද කියලා කවුරුත් දන්නේ නැහැ බෑ 2025 වෙනකම් පාර්ලිමේන්තුවේ යන්නත් පුළුවන් විසයි 24 ජනාධිපති වරනේ තියන්න මොනේ සැප්තැම්බර් 16යි ඔක්තෝබර් 16යි අතරේ ඒව කල් දාන්න පුළුවන් ජනාධිපති වරණයත් පාර්ලිමේන්තු මැතිවරණයත් විස්තර සම්දෝෂණේකි ඒකට නම් අවශ්‍යයි ශ්‍රේෂ්ඨාධිකරණේ මේක එකඟතාව ආණ්ඩුක්‍රම සාර්ථක විරුද්ධ නැහැ කියලා පාර්ලිමේන්තුවේ තුනෙන් දෙකක් ඕනේ සහ ජනමත විචාරණ ඒක නිසා ওই ඡන්ද විසීම කල් දාන්න බෑ ඒ දෙක. නමුත් මේ විවිධ ක්‍රම වලින් කල් දාපු ඡන්ද නැවත තැබීමේ අවශ්‍යතාවය තමයි අපි වතු කරන්නේ. අපේ ආදාත බිම් මට්ට මේක තියන්න ඕනේ ඊට පස්සේ ජාතික මැතිවරණ වලට කලින් කියන. වර්තමාන මේ සත්‍ය වත් කෙනෙක් පැහැදිලි කරනකොට අපිට දුසනේ වංචාව අල්ලස හැමතැන රජවේශ දීන්නේ නැති. ඒකේ අදහසක් නැතුව දැන් රටේ ප්‍රධාන ප්‍රශ්නය ප්‍රශ්න ඔක්කොම යටපත් කළා දිනවා මේ දූෂණය අල්ලස යන ආදී ගැන කියලා ඒව විසඳන්න ඕන තමයි ඒව විසඳන්න කලින් සමාජ යුක්තිය කියන ප්‍රශ්නේ විසඳන්න ඕන අල්ලස දූෂණය ඔක්කොම නැති වෙයි සමාජ යුක්තිය ඇති කරගන්න